ආයුබෝවන් සුබ දවසක්. මම සෙවන්දි පෙරේරා. ඉතින් අද හැපි ප්ලේස් තුලින් මම හිතුවා තවත් සතුටු හිතෙන දෙයක් ගැන කතා කරන්න. දැන් විශේෂයෙන්ම පෙර පාසල් වයසේ දරුවෝ, ඒ වගේ මුල් ළමාවිය, ප්‍රාථමික මේ වගේ වයසේ දරුවොත් එක්ක ගනුදෙනු කරනවා කියන එක, වැඩ කරනවා කියන එක ලේසි පහසු රාජකාරියක් නෙමෙයි. ඉතින් මේ රාජකාරිය බොහොම ලස්සනට කරන අපේ ආදරණීය ගුරුවරුන්, ගොඩාක් වෙලාවට ගුරුතුමියන් තමයි ඉන්නේ. පෙර පාසල් සහ ප්‍රාථමික වයසේ ගුරුතුමියන්ට ඒ වගේ තනතුරක්, ඒ වගේ රැකියාවක්, ඒ වගේ වෘත්තියක්, ඇත්තට මේක සේවයක්. ඒ වගේ දෙයක් කරනවා කියලා කියන්නේ ඊටාම දැඩි ඉවසීමක් තියෙන්න ඕනේ අනිත් මේ සාමාන්‍ය අයට සාපේක්ෂව. මොකද බොහොම ඉවසීමෙන් කටයුතු කරන්න ඕන මේ පුංචි පැටවු එක්කලා. එයාලා හරිම දඟයි සහ එක විදිහකට ඉන්නේ නැති ගතිය ගොඩාක් තියෙනවා. ඒ වගේම ගොඩාක් ක්‍රියාකාරකම් වලට එක තැනක වාඩි කරවගෙන යොමු කරගෙන අවධානය රඳා පවත්වාගෙන වැඩ කරන්න එයාලත් එක්ක හරි අමාරුයි. ඉතින් එක පැටියෙක් නෙමෙයි, ගොඩාක් වෙලාවට පන්ති කාමරයක් තුලදී ගුරුවරුන්ට සිද්ධ වෙනවා දරුවෝ 20කට වගේ ආසන්න ප්‍රමාණයක් මේ පෙර පාසල් වයසේ නම්. ප්‍රාථමික පන්තියක නම් දරුවෝ 40කට ආසන්න ප්‍රමාණයක් මේ විදිහට කන්ට්‍රෝල් කරන්න ගුරුවරයෙක් විදිහට සිද්ධ වෙනවා. ඉතින් ඒක ලේසි පහසු කාර්යයක් නෙමෙයි, දැඩි ඉවසීමක් ඔබට තියෙන්න ඕනේ. ඒ වගේම මේ ඔබ තෝරාගත් වෘත්තිය පිළිබඳව ඔබට ගොඩාක් ලොකු සතුටක් තියෙන්න ඕනේ. මොකද ඒක හරීම ඔබ හරීම වාසනාවන්තයි. ඒ වගේ වෘත්තියක සේවයක නියැලෙන්න ඔබට අවස්ථාව ලැබුණ එක ගැන. ඉතින් පළමුවෙන්ම ඔබේ රැකියාවට ඔබ ස්තුතිවන්ත වෙන්න ඕන. ඒ වගේ හරි සුන්දර රැකියාවක් ඔබට ලැබුණ එක පිළිබඳව. ඉතින් කොහොම වුණත් මේ දරුවොත් එක්ක වැඩ කරනකොට කොහොමද අපි සතුටින් වැඩ කරන්නේ? ගොඩක් වෙලාවට අපි දැන් ගුරුවරු විදිහට ගොඩක් කාර්යබහුල වුණත් ඉතින් අපිට මොන ප්‍රශ්න තිබුණත් අපිට බෑ අපේ මූණ නරක් කරගෙන ඉන්න. අපි හැමතිස්සෙම හිනහ වෙලා සතුටින් ඉන්න ඕනේ. ඉතින් කොහොමද මේ විදිහට දරුවොත් එක්කලා සතුටින් ගනුදෙනු කරගෙන යන්නේ? කොහොමද තරහ ගන්නේ නැතුව ඉවසීමෙන් කොහොමද මේ අවශ්‍ය දේවල් දරුවන්ට අපි දෙන්නේ කියන දේ පිළිබඳව ගොඩාක් පුහුණු වැඩසටහන් රජය මගින් සහ විවිධ ආයතන මගින් ගොඩාක් සිද්ධ කරනවා. හැබැයි හැමතිස්සෙම අපි කතා කළ යුතු මාතෘකාවක් තමයි මේක. මොකද මේක නිතර අප්ඩේට් වෙන සහ ගුරුවරු විදිහට අප්ඩේට් විය යුතු මාතෘකාවක්. ඒ නිසා තමයි මම හිතුවේ හැපි ප්ලේස් තුලින් ඒ ගැන කතා කරන්න. කොහොමද සතුටින් දරුවොත් එක්කලා වැඩ කරගෙන යන්නේ, උගන්වන්නේ කොහොමද සතුටින් දරුවන්ට, සතුටින් දරුවොත් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද කියලා විශේෂයෙන් මුල් ළමාවිය සහ ප්‍රාථමික වයසේ දරුවොත් එක්කලා. දැන් අපි දන්නවා මුල් ළමාවිය කියලා කියන්නේ ඒ වගේම දරුවෙකුගේ ජීවිත කාලයේ විශේෂයෙන්ම එයාගේ මනස, මොළය ඊටාම හොඳින්, එයාගේ ස්නායු සංවර්ධන ජාලා ඔකිනෙකට බැඳිලා ඒ සංවර්ධන ජාලා පද්ධතිය හොඳින් සකස් වෙන කාල සීමාව. ඒක නිසා මේ මුල් ළමාවිය කියලා කියන්නේ ජීවිතයේ වැදගත්ම කාල පරිච්ඡේදය. ඒ කාල සීමාවේදී ලබා ගන්නා වූ මිහිරි අමිහිරි අත්දැකීම් යගේ ජීවිතයේ ඉදිරි කාලයට දැඩි ලෙස බලපානවා. ඒක නිසා ඔබට බාර දීලා තියෙන්නේ මේ රටේ අනාගතය. ඉතින් ඒක නිසා මේ ප්‍රාථමික මුල් ළමාවිය කාල සීමාව කියලා කියන්නේ බොහොම දරුවන් එක්කලා බොහොම කල්පනාකාරීව ගනුදෙනු කරන්න ඕන කාල සීමාවක්. ඉතින් කොහොමද ළමයි ගොඩාක් එක්කලා මේ විදිහට මැනේජ් කරගන්නේ? ඉතින් ඇත්තටම නිතරම ඔබ මේ ගැන පුහුණුව වැඩසටහන් වලට හරහා මම හිතන ඔබ දැනුවත් වෙනවා ඇති. නමුත් ඇත්තටම කොහොමද මේ සතුටින් දරුවොත් එක්කලා ගනුදෙනු කරන්නේ? අපි දකිනවා ගොඩාක් පෙරපාසල් ගුරුවරු, ප්‍රාථමික ගුරුවරු හරීම එයාලව දැක්කත් හරි ඒ තියෙනවා ඒ හරි ලස්සන එයාලගේ මේ බාහිර ස්වරූපේ පව හරීම ඉවසීමෙන් සතුටින් ගත කරන ගතියක් අපිට පේනවා. හරි වෙහෙසකාරී. අපිට දැක්කහමත් හිතෙනවා මෙච්චර ගොඩක් කොහොමද මේන්ටේන් කරන්න කියලා, ළමයි ගොඩක් කොහොමද කන්ට්‍රෝල් කරන්නේ, වැඩ කරන්නේ, ක්‍රියාකාරකම් කරන්න කියලා. හැබැයි අපි දකිනවා ගොඩාක් පෙරපාසල් ගුරුවරු හරියට හරිම ලස්සනට ඒ වැඩේ කරනවා. හැබැයි ඔබගේ ජීවිතයේ සිදුවෙන දේවල් අනුවත් ඔබේ වටපිටාවේ සිදුවෙන වෙනස්කම් අනුව මේක මූඩ් එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් කොහොමද අපි මේ මොන මූඩ් එක හිටියත් දරුවොත් එක්ක අපි සතුටින් වැඩ කරන්නේ කොහොමද? ඉතින් අපිට විශේෂයෙන් අපි ඒ ගැන හොඳ කල්පනාවකින් වැඩ කරන්න ඕනේ. දැන් අර මම ඉස්සෙල්ලා ඔබට කිව්වා වගේ මේ වගේ දරුවෝ කොටසක්, ඒ කියන්නේ මුල් ළමාවිය ප්‍රාථමික වයසේ දරුවෝ කියලා කියන්නේ සමාජයේ ගොඩ ලොකු අත්දැකීම් නැහැ එයාලට. ඉතින් එයාලා සමාජයේ ගැන දැන් එයාලගේ පවුල කියන එකකින් කැඩිලා
අම්මා තාත්තා ඒ කියන පුංචි කුඩා එකකින් ගැලවිලා ඊට පස්සේ සමාජය කියලා අඳුනගන්නේ ඊළඟට මෙන්න මේ පාසල. එහෙම නැත්නම් පෙර පාසල. ඉතින් ඒක නිසා එතකොට එතනදී යාලා ඒ ලෝකේ ගොඩ නගා ගන්න. ඒතර අම්මගෙන් තාත්තගෙන් ඈත් වෙලා එක පාටම ඔබට සමීප වෙන්නේ නැහැ ඒගොල්ලෝ. ඉතින් එහෙනම් ඒගොල්ලෝ ඔබට සමීප වෙලා දැන් ඔබත් එක්කලා කතා බහ කරන තත්ත්වයට පත් කරගෙන තියෙනවා නම් ඔබට සතුටු වෙන්න පුළුවන්. ඔබ සාර්ථකව දරුවා එක්ක සම්බන්ධතා පවත්වනවායි කියලා. ඉතින් සාර්ථකව මේ පවත්වාගෙන සම්බන්ධතාවයේදී අපි යාට අවශ්‍ය ක්‍රියාකාරකම් දැනුම සහ ඒ ටික යට සතුටින් අපි ලබා දෙන්න ඕනේ. මොකද විධිමත් අධ්‍යාපන ක්‍රමයේ යටතේ වගේ පන්ති කාමරේ වාඩි කරවලම ඒ කියන විදිහටම එයාලා ඉන්නේ නැහැ. ටිකක් ඉතින් එක තැනක තියාගන්න හරි අමාරුයි. අවධානය රඳවන්න අමාරුයි. කියන දේ උගන්වන දේ එයාලගේ මොළයට කවවද්දන්න ගොඩාක් අපි මහන්සි වෙන්න ඕන. ඉතින් මේ වගේ දෙයක් කොහොමද අපි මැනේජ් කරගන්නේ? මේකෙදි ගොඩාක් වැදගත් වෙනවා මෙන්න මේ ළමා මනෝවිද්‍යාව සහ අධ්‍යාපන මනෝවිද්‍යාව කියන විෂයන්. ඉතින් ගුරුවරියක් විදිහට ඔබට පුළුවන් නම් අධ්‍යාපන මනෝවිද්‍යාව සහ ළමා මනෝවිද්‍යාව පිළිබඳව හදාරන්න ඔබේ අනිකුත් සුසුකම් වලට අමතරව දැන් විශේෂයෙන්ම මම හිතන්නේ NVQ මට්ටමේ ඩිප්ලෝමා එකක් නම් ඒකේ මේ ළමා මනෝවිද්‍යාව සහ අධ්‍යාපන මනෝවිද්‍යාව ඇතුළත් වෙනවා. හැබැයි ඔබ දැන් ප්‍රාථමික පන්තියේ ගුරුවරියක් නම් ඔබට පුළුවන් ළමා මනෝවිද්‍යාව සහ අධ්‍යාපන මනෝවිද්‍යාව විෂයක් විදිහට හදාරන්න. මොකද ඒකේ තරම් මේ දරුවන්ගේ මනස අවබෝධ කරගන්න ඔබට සහාය වෙන වෙනත් විෂයක් නැහැ. ඒක නිසා අපි ටීචින් ස්කිල්ස් වගේම ඔබ අනිවාර්යයෙන්ම ඔබගේ මේ ළමා මනෝවිද්‍යාව සහ අධ්‍යාපන මනෝවිද්‍යාව කියන අංශ දෙකේ දැනුම ගොඩාක් දියුණු කරගන්න ඕනේ. එතකොට අපිට හරි සතුටින් දරුවොත් එක්ක සමීපව වැඩ කරන්න පුළුවන් අවස්ථාව ලැබෙනවා. ඉතින් මේ කාල සීමාවෙදී පුංචි පැටව් හරිම ක්‍රියාශීලී. එයාලා ගොඩාක් එක තැනක ඉන්නේ නැහැ. එයාලගේ ඇඟ ඇතුලේ ලොකු ශක්තියක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් වෙන්න ඕන මේ කායික ශක්තිය දහනය කරන්න පුළුවන් විදිහේ ක්‍රියාකාරකම් එයාලගේ සැලසුම් කරන්න එයාලගේ අධ්‍යාපන ක්‍රමය පන්ති කාමරය තුලදී. ඉතින් ඒ සඳහා ඔයාලට පුළුවන් චාලක ක්‍රියාකාරකම් එලිමහනි කරන සෙල්ලම් හරහා දැනුම දෙන්නත් පුළුවන්. ඒකෙදී දැන් නැටුම් ගැයුම් සංගීතය සෞන්දර්ය වගේ විෂයන් ඇතුළත් කරලා ටිකක් නටන්න දීලා සින්දු කියන්න දීලා දුවන්න දීලා ඔබට උගන්වන්න ඕන පාඩම් අපි දන්නවා තේමාවන් යටතේ වෙන් කරලා තියෙන විදිහට ඒ තේමාවන් ඒ විදිහේ ටිකක් ක්‍රියාකාරී විදිහට ඒ තේමාවන් arrange කරගන්න organize කරගන්න ඔබට පුළුවන් උගන්වනකොට. දැන් ඒගොල්ලන්ට ලොකු ජවයක් තියෙන නිසා ඔබටත් ඒ ජවයෙන් ඔබ කුමන වයසක හිටියත් ඒ ජවයෙන් ඔබටත් දුවන්න සිද්ධ වෙනවා යාලා පසුපස්සේ. මොකද යාලා හරිම ක්‍රියාකාරී. ඉතින් මේක තේරුම් ගන්න ඕන. සහ එයාලා හරීම මේ කුතුහලය කියන දේ එයාලා මේ කාලේදී යාලගේ දකින්න පුළුවන් ස්වභාවික දෙයක්. ඉතින් එයාලා හරීම හැම දෙයක් ගැනම ප්‍රශ්න කරනවා. ඇයි එහෙම වෙන්නේ? ඇයි මෙහෙම වෙන්නේ? ඇයි එයා එහෙම කිව්වේ? ඇයි එයා එහෙම කරේ? එතකොට ඇයි අපි යන්නේ නැත්තේ? ඔය විදිහේ ගොඩාක් ප්‍රශ්න එයාලා අහනවා. ඉතින් දරුවෙක් ප්‍රශ්න අහනවා කියලා කියන්නේම ඔබට සතුටු වෙන්න පුළුවන්. දරුවා සාමාන්‍යයෙන් ටිකක් සමීප කෙනෙක් එක්ක තමයි මේ විදිහට කතා බහක යෙදෙන්නේ. ඉතින් ඒ කියන්නේ ගුරුවරියක් විදිහට ඔබ එතනත් සාර්ථකයි. දරුවා ඔබත් එක්කලා මේ විදිහට අදහස් ප්‍රකාශ කරනවා කියන එක සම්බන්ධයෙන්. ඒ වගේම ඉතින් ඒව ඔයා කරච්චලයක් විදිහට හිතන්නේ නැතුව ඔයාට සහ දරුවාට තේරෙන විදිහට එයාගේ මට්ටමට ගැලපෙන විදිහට මේවා පිළිතුරු දෙන්න ඔබ සූදානම් මනසක් හදා ගන්න ඕන. තරහ ගන්නේ නැතුව දැඩි ඉවසීමෙන්. මොකද එයාගේ ජීවිතේ ගොඩනගා ගන්න එයා මේ හදන්නේ. එයා දන්නේ නැහැ විශේෂයෙන්ම වර්ණ ඒ වගේම අවකාශය මේ උසමිටි බව මේ වගේ concept අපි ටිකෙන් ටික තමයි යාගේ ඔළුවට දාන්නේ. ඉතින් එයාට මේ මොකක් හරි දෙයක් ඇතුළේ තියෙන ප්‍රමාණය ඉඩ ප්‍රමාණය මේ වගේ දේවල් ගැන ලොකු අවබෝධයක් ඒ වයසේ පුංචි දරුවන්ට නැහැ. ඒ වගේම එයාගේ කෝණයෙන් තමයි එයා බලන්නේ. ඒක නිසා එයා දකින්න මට්ටමත් වෙනස්. එයාගේ S2 මට්ටමටනේ එයා දකින්නේ ලෝකය. ඒක නිසා ඒ වගේ ඔබ හොඳ අවධානයක් දෙන්න ඕන දරුවා ඒ වයසේදී දරුවාගේ තියෙන මේ සුවිශේෂී ලක්ෂණ වලට. ඒ කියන්නේ කුතුහලය, එයාගේ ආත්ම කේන්ද්‍රීය බව, ඒ වගේම එයාගේ S මට්ටමින් බලන එක, දකින්න කෝණය වෙනස් කියන එක, එයාට මේ ස්පේස් එක ගැන එහෙම නැත්නම් මේ අවකාශය ගැන ලොකු අවබෝධයක් නැහැ කියන දේ මේ පිළිබඳ හොඳ ඔබට දැනුමක් තියෙන්න ඕන. ඔබ ඒ දරුවාව තේරුම් අරගෙන තමයි වැඩ කරන්න ඕනේ. ඉතින් මේවා අඩු වැඩි වශයෙන් වෙනස් වෙනවා. සමහර දරුවන්ට හොඳ හැකියාවක් තියෙනවා. හරි ඉක්මනින් දරුවෝ
දේවල් අල්ල ගන්නවා සමහර බබාලා ස්ලෝ. එතකොට ඒක ආඳුර ගන්නත් ඔබට හොඳ හැකියාවක් තියෙන්න ඕනේ සහ ඔබ හොඳ දක්ෂ ගුරුවරියක් නම් ඔබ අනිවාර්යයෙන්ම ඒ දරුවෝ දෙගොල්ලත් එක්කම එකම විදිහට ඒ කියන්නේ සතුටින් හරි දරුවෝ දෙගොල්ලන්ටම එක විදිහ ප්‍රතිචාර දක්වන්න ඕන. ඒ කියන්නේ මෙයාට වැඩ බෑ මෙයාට වැඩ පුළුවන් කියලා ලේබල් කරන්නේ නැතුව කොන් කරන්නේ නැතුව දරුවෝ හැමෝම කොහොම හරි තල්ලු කරගෙන ඉස්සරහට යන්න එයාට සුදුසු ක්‍රියාකාරකම් මෙයාට සුදුසු ක්‍රියාකාරකම් කියලා වෙන් කරගෙන ඒවා ලෑස්ති කරගන්න ඔබට හැකියාව තියෙන්න ඕන. ඉතින් මේ දේවල් සකස් කරගත්තොත් වේලාසන ප්ලෑන් කරලා ඕගනයිස් කරලා හරි සතුටින් සැහැල්ලුවෙන් වැඩ කරගන්න පුළුවන්. ඔබේ ප්ලෑන් එක හදාගන්න අපි monthly yearly plan එකක් තියෙනවා අපිට monthly අපි ඒක කඩනවා ඊට පස්සේ අපි ඒක weekly කඩනවා සතියකට අපි අපේ plan එක හදා ගන්න ඕනේ ඒ කාල සීමාවේ තියෙන කාලගුණය සහ ඒ වටපිටාව අනුව අපි එලිමහණය කරන ක්‍රියාකාරකම් සැලසුම් කරගන්න ඕන ඒ වගේම අපේ ඒ කාලයට තියෙන තේමාවට අදාළව විවිධ දරුවන්ට විවිධ විදිහට ගැළපෙන විදිහට කණ්ඩායම් කරලා ඔබට මේ ක්‍රියාකාරකම් දෙන්න පුළුවන්. එතකොට දැන් අර අකුරු ලියන්න බැරි හරි මොනා හරි ඒ වගේ දරුවෙක්ට වෙන ක්‍රියාකාරකමක් හරහා ඒ දැනුම දෙන්න ඔබට පුළුවන්. ඉතින් මේක හොඳ අවබෝධයක් තියෙන ගුරුවරියෙක් තමයි මේ දේ කරන්න පුළුවන්. ඉතින් ඔබ ඒ වයසේ දැන් අපි ඉස්සෙල්ලා කිව්වා වගේ ළමා මනෝවිද්‍යාව සහ අධ්‍යාපන මනෝවිද්‍යාව ගැන දැනුම තියෙන්න ඕන. ඔබේ දැනුම මදි නම් ඒක සන්නද්ධ කරගන්න ඔබ මේක අවස්ථාවක් කරගන්න. ඊට පස්සේ දරුවන්ගේ මේ විශේෂ කාල සීමාවල් වල තියෙනා වූ මේ සුවිශේෂී ලක්ෂණ අඳුරා ගන්න, යාළගේ කුතුහලය සහ යාළගේ විවිධ හැකියාවන් සහ නොහැකියාවන් හඳුනාගෙන දක්ෂ දුර්වල දරුවන් වෙන් කරලා ඒ වයසට දාල විදිහට සැලසුම් සහගතව ඔබේ ස්ටඩීස් ඔබ දරුවන්ට උගන්වන දේවල් ලෑස්ති කරගන්න ඕන. ඔබ සූදානමක් ඇතිව යන්න ඕන, පෙර සූදානමක් ඇතිව යන්න ඕන ඔබේ දරුවන්ට උගන්වන්න. දැන් පෙර ප්‍රාථමික වයසේ ගුරුවරුන්ට නම් තියෙන නිර්දේශයක්, විෂය නිර්දේශයක්. දැන් පෙර පාසල් වයසේ ගුරුවරුන්ට පෙර පාසල් දරුවන්ට තියෙනවා සිලබස් එකක්. ඉතින් ඒ තේමාවන්ට මේ කාලෙදි මොකද්ද කරන්නේ, මේ සතියේ මම මොකද්ද කරන්නේ, ඒ වගේ සැලසුම් සහගතව ඔබ ගියොත් ඔබ බොහොම සැහැල්ලුවෙන් ඔබට දරුවන් එක්කලා දරුවන්ව තේරුම් අරගෙන වැඩ කරන්න පුළුවන් වෙයි. වීඩියෝ එක ගොඩක් දිග වෙන නිසා අපි සතුටින් දරුවත් එක්ක වැඩ කරන තවත් ටිප්ස් අරගෙන part 2 එකත් එක්ක සම්බන්ධ වෙමු. අනිවාර්යයෙන්ම part 2 බලන්න අමතක කරන්න එපා. මේ Happy Place Academy